ආයුබෝවන්. අද පුතාලගේ ක්‍රිස්මස් පාටි එක. දැන් වෙලාව 3:03 හවස. මං එයාව එක්කන් එන්න යනවා. මං හිතනවා අද විශේෂ දවසක් වෙයි කියලා. ඒකයි මං වීඩියෝ කරන්නේ. සීතලයි. මේ බලමු මේ අද එයාලගේ ක්‍රිස්මස් පාටි එක තිබ්බා. අද සැන්ටා ඇවිල්ලා තිබුණා. ටීචර් ෆොටෝස් දාලා තිබුණා එයා ගෙදර එන්න කලින්ම වීඩියෝස් එවලා තිබුණා. මං ඒවත් මේ වීඩියෝ එකට ඇඩ් කරන්නම්. මේ මට හිතෙනවා අද ඉතින් ස්පෙෂල් ඩේ එකක් කියලා. ඒ නිසා මේ එයාගේ රියැක්ෂන් කොහොමද කියලා තමයි මං වීඩියෝ එක කරන්න හිතාන් ඉන්නේ. අපි බලමු ගිහිල්ලා. දැන් මං එයාව ඩේ කෙයාර් එකෙන් එක්කන් එන්න යන්නේ. බලමු. ඒ කියන්නේ අද ඉඳන් එයාලට නිවාඩු. අද ඉඳන් අද 24 දැන් හෙට කොහොමත් නිවාඩු. ඊට පස්සේ ආයෙ පටන් ගන්නේ ජනවාරි 2 වෙනිදා. සතියක් විතර මේ වැකේෂන් ක්‍රිස්මස් එකට. එතන නම් මං හරියටම 3 වෙද්දි යනවා ඩේ කෙයාර් එකට. දැන් නම් හැබැයි මං එයාව ගන්නේ 3:10ට 3:15ට විතර. හවස ස්නැක් එකත් අරගෙන එද්දි 3:15 විතර වෙනවා. හරි එහෙනම් අපි ගිහිල්ලා බලමු කොහොමද මේ බබාගේ රියැක්ෂන්ස් කියලා. වාව් මේ බලන්න. දෙසැම්බර් මාසේ පළවෙනිදා ඉඳන්ම ඩේ කෙයාර් එක හරි ලස්සනට සරසලා තිබුණා. අද ඒ සැරසිලි ගොඩක් වැඩිපුර තිබුණා. බෝඩ් එකේ තිබෙන පුංචි ගේම් එකක්. ඒකේ තියෙන සුදු පාට පුංචි කොලයක් දෙමාපියන්ට ගන්න කියනවා. ඊට පස්සේ ඒක ඇතුලේ තියෙනවා ගිෆ්ට් එක නමක්. ඉතින් ඒ විදිහට හැම දෙමාපියෙක්ටම අද තෑගි හම්බුණා. මට හම්බුනේ මෙන්න මේ තෑග්ග තමයි. මේක නම් දුන්නේ උදේ බබාව කෙයාර් එකට දාන්න ආපු වෙලාවේ. 돈이 없어? Oh, brown shoes. Yeah. Merry Christmas. Happy New Year. මොකද්ද? ෂෙයා කරේ නැද්ද? නෑ. ඔයා කෑවද ඒවා? තනියම කෑවද? ෂෙයා කරන්න ඕනේ නැද්ද ඒවා? වෙනදට අඬනවා යන්න බෑ කියලා උදේට. හෙටත් යන්න ඕනෙලු. දැන් හෙට නිවාඩු හෙට ඉඳන්. නේද? මොකද කරන්නේ හෙට යන්න ඕනේද? එහෙනම් මං ටීචර්ට කියන්නම්. හා. එහෙනම් හෙටත් යමු. හා. යුවෙන් කොහට හම්බෙච්ච ගිෆ්ට්? ඔව් බරයි නේ. මොනවද තියෙන්නේ? ආ ආයේ. වාව් ඒ මොකද්ද? බබුල් ගම්. කවුද ඒක දුන්නේ? සෙතා. පුතාගේ ඩේ කෙයාර් එකෙන් ක්‍රිස්මස් එකට මොනවද එයාට හම්බුනේ කියලා බලමු. පුතේ ගිෆ්ට් දුන්නේ කවුද? සැන්ටා. ඔක්කොම දුන්නේ සැන්ටාද? ආ සැන්ටා තමයි දීලා තියෙන. සැන්ටා ආවද අද? ඔව්. ඕකේ. අපි එහෙනම් බලමු. ආ බලන්නකෝ ඔයා. දැන් ඒක නම් මගදීම දිග ඇරි. අයි බලලා ඉමු, බලලා ඉමු. ඒක බලලා ඉමුකෝ. ඒක බලලා ඉමු. ආ මේ තියෙ. ඒක පෙන්නලා ඉමු කට්ටියට. හරිද? මේ මොකද්ද? බබල් ගම්. බබල් ගම් එක. බබල් ගම්. වාව් ඒ මොකද්ද? මේ හොරෙන් ගාලා තියෙනවා. Very nice. බලන්න. මොකද මේ? එහෙම කියන්න බාද මේක. බබාට හැපිද? ඔයාට සතුටුයිද? සතුටුයි. පුතාගේ ෆොටෝ එකක් ගහපු කැලැන්ඩර් එකක් තියෙනවා. අපි ඒක අපි බලමුද ඕපන් කරලා? දැන් මේක ඕපන් කළාම මට ඕනේ බී. ඔව් ඒ මොකද්ද? චොකෝ. චොකෝ and socks. මේක දුන්නේ? සුසිමි. සොසි නේද දුන්නේ? ආ ටීචර් දීලා තියෙන්නේ. මේකේ සොක්ස් තියෙනවා මන්ද. සොක්ස් and මේ ගමීස් වගේ. මේ තියෙනවා. ආ එදා ඔය හදපු එක නේද මේ? ඔව්. ආ. අර ක්‍රිස්මස් ට්‍රී එකක් තියෙනවා. තියෙනවා මගේ මේකේ. මේ පුතා හදපු ක්‍රිස්මස් ට්‍රී එකක්. ජපයි. මේ මං ගත්තා. ට්‍රී එක පෙන්නලා ඉමු. මේ ක්‍රිස්මස් ට්‍රී එකක් ඒක මේ ඔක කතරද? තව හදන්න තියෙනවා මං හිතන්නේ ඒකේ නේ. ආ ඊට පස්සේ ආ හදලා දෙන්නකෝ. මොනවද? ආ බොනවා. චිංගුද දුන්නේ? ආ චිංගු. ෆොටෝ එකකුත් තියෙනවා. ඊට පස්සේ ආ ගිෆ්ට් එකක් තියෙනවා. මේ ගිෆ්ට් එක ජියුල්ගෙන්. ජියුල් නේද? ඔව් ජියුල් තමයි. එයාගේ යාළුවෙක්ගෙන් මේක. අපි ඒක පස්සේ බලමු. ආ බොන්නකෝ. ඊට පස්සේ මේ මොකද්ද? බලන්නකෝ ආ, මං ඒක ගලවලා බලමු. මේ කවුද හැදුවේ? කො පෙන්න. මේ කවුද හැදුවේ? Surprise. Wow, surprise. You ලා. ආ මේ ඉතින් ලස්සන. මේක මේ ඔයාද කලර් කරේ? හරි ලස්සනයි. කවුද දුන්නේ? මේ අපි අරන් ගිහපු ඒවා නේද? ෂෙයා කරාද ඒවා? යාළුවෝ ගැන අපි ඒවත් එක්ක ෂෙයා කරාද? නෝ? එහෙනම් අපිට මේ පාර්සලයක් එවන්න කියලා තිබුණා මේ කෑම කුකීස් පොඩ්ඩක් දාලා. ඒත් මං ඔක්කොටම හරියන විදිහට ලොකු පාර්සල් එකක් යැව්වා. මං හිතන්නේ ඒක ඒවයි ඊට පස්සේ යාළුවෝ ගෙන ආපු ඒවා ෂෙයා කරගෙන. ෂෙයා කරගන්න ඇති. ඈ? කැලැන්ඩර් එක බලමු. කොහොමද තියෙන්නේ කියලා? කැලැන්ඩර්ස් දැන් හම්බුණා නේද අපිට ගොඩක්. නෑ ඔයා ඉන්නේ අනේ මේ කිම්චි හදපු දවසේ කිම්චි හදපු වීඩියෝ එක මතකයි නේද? බැලුවේ නැත්තම් ගිහින් බලන්න. මේක බලලා එමුකෝ ඉතින්. කැලැන්ඩර් එකක් තියෙන ලබන අවුරුද්දේ. වා මම හිතුවා හරි. ඒකේ මම හිතුවා ඒකයි මේ මං ඕපන් කරේ ඒක. මේ බලන්න. අපි කට්ටියට පෙන්නමුකෝ. So cute. ආ. හරි බලමු. බලන්න. මම්මි මේක වැච්චි දෙන්නකෝ හදන්නකෝ. හරි මේ කඩලා දීලා ඉන්නම්කෝ. බබෝයි ගම්ම කන්ද. ආ කන්න කියලාද ලියලා තියෙන්නේ? වැඩිය පැණි රස කන්න එපා. එහෙම තමයි ලියලා තියෙන්නේ. I help you. I help you. Mommy, ajay, ajay. හරි මේ තියෙන කැලැන්ඩර් එක හැම මාසයක්ම එයා කරපු ඇක්ටිවිටීස් කියන එයාගේ ෆොටෝස් දාලා හරි ලස්සනයි. මට නම් හරි ආස හිතෙනවා. මේ ගෑනු ළමෙක් නම් නෙවෙයි, මේ පුංචිම පුංචි බී කෙනෙක්. මී මැස්සෙක්. ස්පයිඩර් මෑන් ඉන්නවා. හරි ලස්සනයි අනේ. අපිට චුටි කාලේ මෙහෙම ඒවා තිබ්බේ නෑනේ නේද? කුමාරයෙක්. ආ. එයාගේ යාළුවා ජියුල් එයාට මොනවද දීලා තියෙන්නේ කියලා. එයා Happy New Year, Merry Christmas කියලා ලියලා තියෙනවා. එයාගේ නමත් එක්ක. වා මොනවාද ඒ? බබාලා බාත් ටබ් එකේ ඉන්නකොට මේ පෙන එන්න දාන්නේ. අන්න ඒ කුඩු එකක් තමයි සබන් කුඩු වගේ තියෙනවා. වර්ග තුනක්. එයාගේ යාළුවා දීලා තියෙන්නේ. මේක මේ එයාගේ ටීචර්ලා තමයි දීලා තියෙන්නේ. ටීචර්ලා එකතු වෙලා බලමු මොනවද තියෙන්නේ කියලා. ඔයාගේ රියැක්ෂන් එක? ඔයාට හැපිද? හැපි හැපි හැපි. පපි ගමීස් තියෙනවා. ඊට පස්සේ සොක්ස් දෙකක් තියෙනවා. ඒ දෙන්නකෝ කඩලා. වා, මේ ලස්සනයි නේ. මටනේ. ඔයත් තමා. අපි ඔක්කොම බැලුවා නේ. ඊට පස්සේ මේකේ අර කුකීස් ටික. වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක ඉවරයි. එහෙනම් තව වීඩියෝ එකකින් හම්බ වෙමු. එහෙනම් වීඩියෝ හම්බ වෙමු. ඔයාලා හැම දෙනාටම සුබම සුබ නත්තලක් වේවා. ඔයාට සුබ මල් නැත්තට වේවා. Merry Christmas all. එහෙනම් බයි බයි..